පවතින එල්නිනෝ තත්ත්වයට අනුව අගෝස්තු මාසය වන විට ශ්‍රී ලංකාවට දැඩි නියඟයක් ඇතිවිය හැකි බව තොරතුරු දක්වා තිබුණද මේ වන විට කඳුකර ප්‍රදේශවලට සාපේක්ෂව වැඩි වර්ෂාපතනයක් වාර්තා වුණා. ඒ අනුව ඉදිරි සති දෙක තුළ මෙම වර්ෂාපතන රටාව කෙසේ වෙනස් වේවිද? ශ්‍රී ලංකාව තුළ පවතින කාලගුණ තත්ත්වයන් අනුව දැනට ජලාශවල තිබෙන ජල මට්ටම් ප්‍රමාණවත්ද? ඒ වගේම එල්නිනෝ තත්ත්වය ඉදිරි වර්ෂාපතනයට බලපාන්නේ කෙසේද? මෙම සිතියමෙන් ශ්‍රී ලංකාවේ ඍතූන් මත පදනම් වූ දේශගුණික කලාප නිරූපණය වෙනවා. අපි මෙම වීඩියෝවේ ඉදිරිපත් කරන වර්ෂාපතන සහ උෂ්ණත්ව දත්ත සියල්ලම මෙම දේශගුණික කලාප පදනම් කරගෙන සකස් කර තිබෙනවා. දැන් පසුගිය සතියේ වර්ෂාපතන අනාවකයට අවධානය යොමු කරමු. අගෝස්තු 12 සිට 17 දක්වා කාලය තුල දිවයිනේ සාමාන්‍ය දෛනික වර්ෂාපතනය මිලිමීටර් 1.6ක් ලෙස වාර්තා වුණා. සමස්තයක් ලෙස අගෝස්තු 5 සිට 17 දක්වා කාලය තුල දිවයිනේ සාපේක්ෂව වියලි කාලගුණ තත්ත්වයක් පැවතුණා. මෙම කාලය තුල දෛනික සාමාන්‍ය වර්ෂාපතනය මිලිමීටර් 1.5 අතර මට්ටමක පැවතුණා. අගෝස්තු 12 සිට 17 දක්වා කාලය තුල දිවයිනේ වැඩිම දෛනික වර්ෂාපතනය වාර්තා වූයේ මුලතිව් ප්‍රදේශයෙන්. අගෝස්තු 12 වනදා මුලතිව් ප්‍රදේශයට මිලිමීටර් 27ක වර්ෂාපතනයක් ලැබුණු අතර අගෝස්තු 14 වනදා බදුල්ලට මිලිමීටර් 22ක් සහ පොතුවිල් ප්‍රදේශයට මිලිමීටර් 17ක වර්ෂාපතනයක් වාර්තා වුණා. වීඩියෝව සමග දිගටම රැඳී සිටිමින් නවතම කාලගුණ තොරතුරු දැන ගැනීමට අපගේ YouTube නාලිකාව සබ්ස්ක්‍රයිබ් කර බෙල් අයිකන් එක ක්ලික් කරන්න. ඊළඟට ඉදිරි සතියේ වර්ෂාපතන අනාවැකියට යොමු වෙමු. අගෝස්තු 18 සිට 24 දක්වා කාලය තුල පසුගිය සතියට සාපේක්ෂව දිවයින පුරා වර්ෂාපතනය අඩුවනු ඇතැයි අපේක්ෂා කෙරෙනවා. ඒ අනුව නැගෙනහිර තනිතලා ප්‍රදේශවලට මිලිමීටර් 35ත් 55ත් අතර වර්ෂාපතනයක්ද, බටහිර සහ නැගෙනහිර කඳුකර ප්‍රදේශවලට මිලිමීටර් 15ත් 35ත් අතර වර්ෂාපතනයක්ද ලැබිය හැකියි. උතුරු, බටහිර සහ නැගෙනහිර තනිතලා ප්‍රදේශවලට මිලිමීටර් 0.5ත් අතර වර්ෂාපතනයක් අපේක්ෂා කරනවා. ඊළඟ සතිය වන අගෝස්තු 25 සිට 31 දක්වා කාලය සඳහාත් පසුගිය සතියට සමාන වර්ෂාපතන රටාවක් අපේක්ෂා කෙරෙනවා. නැගෙනහිර තනිතලා ප්‍රදේශවලට මිලිමීටර් 35ත් 55ත් අතර වර්ෂාපතනයක් ලැබිය හැකියි. දිවයිනේ සෙසු ප්‍රදේශවලට මිලිමීටර් 5ත් 35ත් අතර වර්ෂාපතනයක් අපේක්ෂා කෙරෙනවා. ඊළඟට එල්නිනෝ තත්ත්වය සහ ඉන් ශ්‍රී ලංකාවට ඇතිවිය හැකි බලපෑම පිළිබඳ නවතම තොරතුරු වලට අවධානය යොමු කරමු. එල්නිනෝ තත්ත්වය සමග ආසන්න පැසිෆික් සාගරයේ තවදුරටත් පවතින අතර නීනෝ 3.4 කලාපයේ මුහුදු මත පිට ජල උෂ්ණත්වය සාමාන්‍යයට වඩා ඉහළ මට්ටමක පවතිනවා. ශ්‍රී ලංකාවේ වර්ෂාපතනය සලකා බැලීමේදී පසුගිය සතියේ සමස්ත වර්ෂාපතනය සාමාන්‍යයට වඩා තරමක් අඩු වුවත් එය අගෝස්තු මාසයේ සඳහා අපේක්ෂිත සාමාන්‍ය තත්ත්වයෙන් විශාල ලෙස බැහැර වී නැහැ. විශේෂයෙන්ම කඳුකර ප්‍රදේශවල වර්ෂාපතනය සාමාන්‍යයට වඩා ඉහළ මට්ටමක පැවතුණා. නැගෙනහිර පළාතේ වාරිමාර්ග ජලාශවල ජල මට්ටම් අඩු මට්ටමක පැවතියත් සමස්තයක් ලෙස ජලාශවල ජල මට්ටම අගෝස්තු මාසයට සාමාන්‍ය මට්ටමට ආසන්නව පවතිනවා. ඉදිරි මාස 3 සම්බන්ධයෙන් සාමාන්‍යයට වඩා වැඩි වර්ෂාපතනයක් ලැබීමේ සම්භාවිතාවයක් පවතිනවා. පුරෝකථනයන්ට අනුව අගෝස්තු සිට ඔක්තෝබර් දක්වා එම සම්භාවිතාවය 45%ක් වන අතර සැප්තැම්බර් සිට නොවැම්බර් දක්වා එය 60%ක් දක්වා ඉහළ යනවා. ඊළඟට ශ්‍රී ලංකාවේ උෂ්ණත්ව තත්ත්වයට අවධානය යොමු කරමු. අගෝස්තු 12 සිට 17 දක්වා කාලය තුල ශ්‍රී ලංකාවේ සාමාන්‍ය උපරිම උෂ්ණත්වය සෙල්සියස් අංශක 32.4ක් ලෙස වාර්තා වුණා. එය පෙර සතියේ පැවති සෙල්සියස් අංශක 31.7ට සාපේක්ෂව ඉහළ අගයක්. ඉහළම සාමාන්‍ය උපරිම උෂ්ණත්වය සෙල්සියස් අංශක 35.4ක් ලෙස නැගෙනහිර තනිතලා ප්‍රදේශවලින් වාර්තා වුණා. අවම සාමාන්‍ය උෂ්ණත්වය සෙල්සියස් අංශක 18.8ක් ලෙස නැගෙනහිර කඳුකරයෙන් වාර්තා වුණා. සමස්තයක් ලෙස දිවයින පුරා අගෝස්තු මාසයට සාමාන්‍ය උෂ්ණත්ව රටාවක් පැවතුණා. ඒ වගේම ශ්‍රී ලංකාව අවට මුහුදු මත පිට ජල උෂ්ණත්වය දකුණු වෙරළ ආශ්‍රිතව සාමාන්‍යයට වඩා සෙල්සියස් අංශක 0.5කින් උණුසුම්ව පැවතුණා.
අනෙකුත් වෙරළ ප්‍රදේශ ආශ්‍රිතව එය සාමාන්‍ය මට්ටමට ආසන්නව පැවතුණා. මීළඟට ශ්‍රී ලංකාව වටා ඇති සුළං රටාවට අවධානය යොමු කරමු. අගෝස්තු 10 සිට 16 දක්වා කාලය තුල කිලෝමීටර් 1.5ක උසකදී සුළං ප්‍රධාන වශයෙන් වයඹ දිශාවෙන් තප්පරයට මීටර් 8ත් 10ත් අතර වේගයකින් හමා යමින් පැවතුණා. සාමාන්‍යයෙන් අගෝස්තු මාසයේදී ශ්‍රී ලංකාවේ සුළං වේගය ඉහළ මට්ටමක පවතින අතර එය සරුංගල් ලැබීමේ සමයේ ආරම්භය ලෙසත් සැලකෙනවා. ඉදිරි අනාවැකියට අනුව අගෝස්තු 19 සිට 25 දක්වා සුළං තරමක් මන්දගාමී වන අතර වයඹ සහ නිරිත දිශාවන්ගෙන් තප්පරයට මීටර් 4ත් 10ත් අතර වේගයකින් හමා යනු ඇතැයි අපේක්ෂා කරනවා. මීළඟ සතියේත් සිකුරාදා දින මේ අයුරින්ම නවතම කාලගුණික තොරතුරු රැගෙන එනතේ වීඩියෝ එක ෂෙයා කර ශ්‍රී ලංකාවේ දේශගුණික සාක්ෂරතාවයේ ඉහළ නැංවීමට ඔබත් දායක වන්න. ඒ වගේම අපගේ YouTube නාලිකාව සබ්ස්ක්‍රයිබ් කර බෙල් අයිකන් එක ක්ලික් කරන්න.